සර්ගේ ඉගැන්වීම් රටාව ගැන කිව්වොත් එහෙම ඇත්තටම ඇකවුන්ටින් විෂය ගොඩ දාන්න සර්ගේ ඉගැන්වීම් රටාවෙන් ලොකු පිටුවහලක් වුණා ඇත්තටම. මගේ නම වෙත්මිනි ටරින්දි. මට ඇකවුන්ටින් විෂයට ඒ සාමර්ථ්‍යයක් තියෙනවා. ඒ වගේම මගේ Z score එක 1.9. සර්ගේ ක්ලාස් ඇත්තටම මුලින් ඉඳන් ආපු ළමයෙක්. ඇකවුන්ටින් කියන්නේ තියරි විෂයක් නෙමෙයි. ඇත්තටම මේක අපි ගණන් හදලම ප්‍රැක්ටිස් කරන්න ඕනි විෂයක්. ඉතින් සර් හැමදාම අපිට ආවම ක්ලාස් එකට පේපර්ස් දෙනවා. ඉතින් ඒ හැම පේපර් එකක්ම සමහරවිට පාඩම් කරන්නේ නැතුවත් නැති වුණත් ඒ වලට මුහුණ දුන්නා. සර්ගේ ඉගැන්වීම් රටාව ගැන කිව්වොත් එහෙම ඇත්තටම ඇකවුන්ටින් විෂය ගොඩ දාන්න සර්ගේ ඉගැන්වීම් රටාවෙන් ලොකු පිටුවහලක් වුණා ඇත්තටම. ඉතින් 2025 වගේම 26 නංගිලා මල්ලිටත් කියන්න තියෙන්නේ සර්ගේ ක්ලාස් ඇවිල්ලා සර්ගේ එදිනෙදා වැඩ ඒ දෙන පේපර්ස් වලට මුහුණ දීලා ඔයාලට පුළුවන් උපරිමයෙන් හොඳ රිසල්ට් එකක් දාන්න කියලා..